සාදරයෙන් පිළිගන්නවා SL Neotech channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත් වෙබ්සයිට් එකක් ගැන. ඒ වෙබ්සයිට් එක තමයි Lucky Watch. මේකේ ඔයාලට මහ ලොකු වැඩක් කරන්නත් නෑ. YouTube video බලලා තමයි USDT earn කරන්න තියෙන්නේ. ඒවත් ලොකු වීඩියෝ බලලා නෙමෙයි, තප්පර 15 වීඩියෝ බලලා. එහෙනම් අපි බලමු මේ සයිට් එකේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඊට කලින් කියන්න ඕනේ මේ වගේ වටිනා e-money video බලන්න ඕනේ නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගෙන තියාගන්න. එතකොට ඔයාට මං වීඩියෝ එකක් දාපු ගමන් කලින්ම ළඟට ගෙන්න ගන්න පුළුවන්. මුලින්ම මේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඒ යන්න ඕනේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පළවෙනි කමෙන්ට් එකේ හරි දාලා තියන්නම්. ඔයා ඒකේ යන්න. රෙජිස්ටර් වෙන එක අමාරු වැඩක් නෙමෙයි. ඒක ලේසි වැඩක්. ඔයාලා දැන් ලින්ක් එකෙන් ගියපුවාම මේ වගේ තැනක් පෙන්නයි. මෙතෙන්ට ඊමේල් එක දෙන්න, මෙතෙන්ට පාස්වර්ඩ් එක, කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. මෙතෙන්ටත් ඒ කලින් දීපු පාස්වර්ඩ් එකම දීලා මෙතන ටික් එක ඔන් කරලා සයින් අප් කියන එක දෙන්න. මම දැන් ඇකවුන්ට් එකක් හදාගෙන ඉන්න හින්දා සයින් ඉන් වෙන්න. ඔයාලත් මේක දුන්නාට පස්සේ රෙජිස්ටර් වුණාට පස්සේ ආයෙත් සයින් ඉන් වෙන්න කලින් දීපු ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා සයින් ඉන් වෙන්න. මං දැන් සයින් ඉන් වෙන්නම්. මොන් දැන් අපි සයින් ඉන් වුණා. මගේ දැන් බැලන්ස් එක තියෙනවා ඩොලර් බිංදුවයි දශම බිංදුවයි බිංදුවයි බිංදු දෙකයි හතලිස් දාහක් තියෙනවා. ඒ මම වීඩියෝ බලලා තමයි ඒක එන් කරේ. අපි දැන් බලමු වීඩියෝ බලන්නේ කොහොමද කියලා. වීඩියෝ බලන්න වොච් කියන එකට ගිහපුවාම මේ වගේ ඔප්ෂන් එකකට ඊට පස්සේ මේ go to scene කියන එක දෙන්න. මම දැන් ඒක දෙන්නේ නෑ. මම ඒක දෙන්න කිව්වොත් YouTube ඊට පස්සේ ඒක දීලා watch video කියන එක දෙන්න. watch video බලන්න පුළුවන්. අපිට දවසකට බලන්න පුළුවන් watch video හාරසිය පනහයි. පැයකට පනස්පහ ගානේ තමයි බලන්න වෙන්නේ. එහෙම බලලා එක වීඩියෝ එකකින් බිංදුවයි දශම බිංදු දෙකයි විසිපහක් හම්බ වෙනවා අපිට. දවසකට සෑහෙන USDT ප්‍රමාණයක් අපිට මේකෙන් earn කරගන්න පුළුවන්. තව කට්ටියට ඉන්වයිට් මෙතන මේ රෙෆරල් කියන එකට ගිහින් කට්ටියට ඉන්වයිට් කරලත් ඔයාට මේකේ පොයින්ට් එකතු කරගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා මේක ඔයාගේ ලින්ක් එක මෙතනින් කොපි කරගෙන කට්ටියට දීලා ෂෙයා කරගෙන ඉන්වයිට් කරගෙන පොයින්ට් වැඩි කරගන්න. අද වීඩියෝ එක ඕක තමයි. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. තව ඔයාලට කියන්න බැරි වුණා මේක මේ හෝම් ස්ක්‍රීන් එකෙන් ඔන් කරලා හෝම් ස්ක්‍රීන් එක කියන එක දීලා ඇප් එක අපිට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මට ඒක දැන් ආයෙ පෙන්නන්න ගියොත් මුලට ඉඳලා යන්න ඕනේ. එහෙම ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්.. මේ වගේ සයිට් හොයාගන්න ලේසි නෑ. ඒ නිසා ඔයත් අදම රෙජිස්ටර් වෙලා වැඩ කරන්න පටන් ගන්න. ඔයාට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔන් කරලා තියාගන්න. ඒ වගේම වටිනා ඊමනි ඇප් වෙබ්සයිට් ගැන දැනගන්න ඕන නම් මගේ ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙන්න. ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ හෝ පළවෙනි කමෙන්ට් එකේ ඇති. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.